අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath kingdom channel. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට අරගෙන ආවේ walking foot එකක් උපයෝගී කරගෙන ඩොමෙස්ටික් මැෂින් එකකින් කොහොමද අපි ගොඩාක් වෙනස් ඝනත්වයෙන් වැඩි ඒ වගේම ලෙස්සන සුළු මැටීරියල් ෆැබ්‍රික්ස් පහසුවෙන් මහගන්නේ කියලා. ඉතින් මේ වගේ walking foot එකක් ඔයාලට ලංකාවේ පහසුවෙන්ම ගන්න පුළුවන්. දැන් එච්චර ගාණක් නැහැ. මේ රුපියල් 1500ක් 2000ක් වගේ වෙනවා. ඉතින් හොයලා බලන්න ලංකාවේ ලේසියෙන්ම ඔයාලට ගන්න පුළුවන් මේ walking foot එකක්. ඉතින් මේ foot එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට ඉන්ඩස්ට්‍රියල් මෙෂර්මන්ට් නැතුව මම කලින් කිව්වා වගේ ඝනත්වයෙන් වැඩි ලෙසන සුළු ගොඩක් මැටීරියල් මේ foot එක උපයෝගී කරගෙන මහ ගන්න පුළුවන්. ඉතින් මේක හොඳ නිවුස් එකක් කියලා මම හිතනවා ඉන්ඩස්ට්‍රියල් මෙෂර්මන්ට් නැති අයට. ඉතින් මම ඔයාලට කියලා දෙනවා කොහොමද මේ foot එක අපි මෙෂර්මන්ට් හයි කරගන්නේ කියලා. ඉතින් ඔයාලට ලේසියෙන්ම මේක සම්බන්ධ කරගෙන ගොඩාක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ටෙෆ්ලොන් foot එකක්. ඉතින් මේ foot එක ඉන්ඩස්ට්‍රියල් මෙෂර්මන්ට් එකට සම්බන්ධ කරගෙන අපිට පුළුවන් මම කලින් කිව්ව මැටීරියල් ඉන්ඩස්ට්‍රියල් මෙෂර්මන්ට් මහගන්නේ. ඉතින් වෙනත් වීඩියෝ එක මම ඉන්ඩස්ට්‍රියල් මෙෂර්මන්ට් වලට සම්බන්ධ කරන foot වර්ග ගැන කතා කරනවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ walking foot එක ගැන. ඉතින් අපි බලමු කොහොමද මේක අපි මෙෂර්මන්ට් සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන දිග කෑල්ලක් තියෙනවා මේ විදිහට කූරක් වගේ. ඒක අපි අපේ ඉදි කට්ට සම්බන්ධ කරලා තියෙන ආධාරකයේ මතට රඳව ගන්න ඕනේ. ඉතින් සමහර walking foot වල ඒ වගේ හුක් එකක් නැහැ. ඉතින් මේ තියෙන්නේ මේ අපි මෙෂර්මන්ට් පාවිච්චි කරනකොට අපි නූල් තියාගත්ත යුතු ප්‍රමාණය සාමාන්‍යයෙන් අපි මහනකොට 4ක් 3ක් අතර තමයි අපේ මැෂිමේ අපි නූල් සෙට් කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ මැෂිම මේ විදිහට හදාගන්න. ඒත් එක්කම ඔයාලට කැමති දුර ප්‍රමාණයකින් ඔයාලගේ නූල් ඔයාලට සෙට් කරගන්න පුළුවන්. මම මෙතනදී අරන් තියෙනවා size 11ට. ඉතින් ඔයාලට පුළුවන් 10ට 9ට 8ට කැමති ගානකට මේ නූල් වල පරතරය තියාගෙන මේක මහගන්න. දැන් මම මෙතනදී ඔයාලට වඩාත් වැදගත් දෙයක් කියලා දෙන්න අවශ්‍ය වෙනවා. ඒ තමයි අර මං කලින් කිව්වා වගේ අපි ඉදි කට්ට ඇතුළට අපි මේක සෙට් කරගන්නකොට දාගන්න ඕනේ ඉදි කට්ට පහළට. ඊට පස්සේ අපි සුදු පාට කෑල්ල තියෙනවානේ. ඒ සුදු පාට මං කලින් කිව්වා වගේ ඒක අපි ඒ ඉදි කට්ට සම්බන්ධ කරලා තියෙන ආධාරකයේ මත වලට පේනවනේ මේ සුදු පාට කෑල්ල අර හුක් එක. ඒක මැදට තමයි මේ විදිහට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් සමහර walking foot වල ඒ වගේ නැහැ. සමහර ඒවල තියෙන්නේ අපි ඉදි කට්ට සම්බන්ධ කරලා තියෙන ආධාරකයේ උඩින් තියාගන්න. ඉතින් ඔයාලා ගන්නකොට බලන්න එක එක walking foot වල පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් ගොඩක් මැෂින් වල තියෙන්නේ මෙහෙමයි. එතකොට මේ ඔයාලා ඉදි කට්ට හයි කරගන්න ආධාරකයේ මත ඒ විදිහට තියලා මේක හදාගන්න. අමතක කරගන්න එපා. ඉතින් නැවතත් බලන්න මේක අපි හයි කරගන්නකොට මං කලින් කිව්වා වගේ අපි අපේ ඉදි කට්ට ඇතුළට දාගෙන තමයි මං හයි කරනකොට මේක පෙන්වන්න. මම නැවතත් ඔයාලට මේක තේරුම් කරලා දෙනවා. හොඳින් බලන්න. මෙන්න මේ කෑල්ල තමයි අර ඉදි කට්ට අල්ලන ආධාරකයේ මතට රැඳෙන්නේ. දැන් අපිට ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් මෙතනදී අවශ්‍ය වෙනවා. ඉතින් මම සාමාන්‍යයෙන් මගේ foot එක මෙතනදී මම ගලවගෙන තියෙන්නේ. දැන් අපි බලමු මෙන්න මේ විදිහට ඉදි කට්ට ඇතුළට මම දාගත්තා. හොඳින් බලන්න. දැන් මෙන්න මේ විදිහට අපි දැන් foot එක අපි මෙෂර්මන්ට් සාමාන්‍ය මහන foot එක ගැලෙව්වට අපිට ඇනේ තියෙනවනේ. ඒ ඇනේ මතට මේ විදිහට අපේ මේ අලුත් foot එක walking foot එක අපි සම්බන්ධ කරගන්න. හොඳින් බලන්න. ඉදි කට්ට මං ඇතුළට දාලායි තියෙන්නේ. එතකොට තමයි අපිට අර ඉදි කට්ට සම්බන්ධ කරලා තියෙන ආධාරකයේ මත මං අර ඔයාලට කලින් පෙන්නපු ඒ ටික කූර ඒ මතට තමයි අපි තියාගන්න ඕනේ. හොඳින් බලන්න. දැන් මේ විදිහට මම මගේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එක ආධාරයෙන්
මේ නට් එක තද කරගත්තා. ඉතින් මම වීඩියෝ එක ෆාස්ට් දාලා මුකුත් නැහැ. මේ මහන මේ පෙන්නන විදිහම තමයි මේ තියෙන්නේ. ඉතින් මේ මැෂිමේ තියෙන මේ ෆුට් එකේ තියෙන විශේෂත්වය තමයි මම කලින් කිව්වා වගේ ඔයාලට leather, PVC, ඝනත්වයෙන් වැඩි ඩෙනිම් ඕනෑම රෙද්දක් සාමාන්‍යයෙන් පහසුවෙන්ම මහ ගන්න පුළුවන් ඉන්ඩස්ට්‍රියල් මැෂිමක් නැතුව. ඉතින් මං කලින් කිව්වා වගේ සාමාන්‍ය මැෂිම එක අපිට මහ ගන්න අමාරුයිනේ. ගොඩාක් ප්‍රශ්න එනවා. මම මේක නැවත ඔයාලට ගැලෙව්වා. නැවත තේරුම් කරලා දෙන්න ඕන නිසා හොඳින් බලන්න. නැවත බලන්න මෙන්න මේ විදිහට ඉදිකට මම ඇතුලෙන් දාගෙන තියෙන්නේ. හොඳින් බලන්න. ඉතින් මම මේ විතර දෙපාරක්ම ඔයාලට කියලා දෙන්නේ වඩාත් පැහැදිලිව තේරුම් ගන්න අවශ්‍ය නිසා. මොකද මේක ගොඩක් අයට අමාරු දෙයක් සෙට් කරගන්නකොට. මොකද සමහර මැෂින් වල තියෙනවා මේ වගේ ලේසියෙන්ම ඇනේ ගලවන්න බෑ. එතකොට සම්පූර්ණ කෑල්ලම අපි ගලවන්න ඕනේ. ඊට පස්සේ තමයි මේක සෙට් කරගන්න ඕනේ. ඉතින් මල්ලන්ගේ එහෙම මැෂිමක් නෑ ඔයාලට පෙන්වන්න. ඒ වගේ වුණාම ඔයාලා මේ සම්පූර්ණ ප්ලාස්ටික් කොටස ගලවලා තමයි ඔයාලා මේ වෝකින් ෆුට් එක ඔයාලගේ මැෂිමට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මම දෙපාරක්ම ඔයාලට මේක පෙන්නුවා. මං හිතනවා දැන් මේ පිළිබඳව හොඳ අවබෝධයක් ඔයාලට ඇති වෙන්න ඇති කියලා. ඉතින් හොඳින් බලන්න ඇනේ හොඳට තද වෙලාද කියලා. ඉතින් ඔයාලට නැවත නැවත බලලා තේරුම් ගන්න පුළුවන්. මම විශ්වාස කරනවා මම ගොඩක් පැහැදිලිව ඔයාලට මේක තේරුම් කරලා දුන්නා කියලා. දැන් මේ තියෙන්නේ PVC මැටීරියල් එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේස රෙදි වලට අපි දානවා. ඒ වගේම ගොඩාක්ම දේවල් වලට මේ PVC මැටීරියල් එක අපි පාවිච්චි කරනවා. ඉතින් මෙතනදී ඔයාලා තනිපරට හරි දෙපරට හරි තියලා ලේසියෙන්ම මහ ගන්න පුළුවන්. මම මෙතනදී වීඩියෝ එක ෆාස්ට් දාලා නැහැ. ඔයාලට පේනවා කිසිම නූල් ගැටි ගැහෙන්නේ මොකුත් නැහැ. හොඳට මැහෙනවා. ඉතින් ඔයාලට පේනවා සාමාන්‍ය ෆුට් එකකින් ඔයාලා මහලා බලන්න කවදාවත් මේ වගේ මැටීරියල් ඔයාලට මැෂිමට මහන්න බෑ. එතකොට මේ PVC කෑල්ල ඉරිලා යනවා. ඒ වගේම ගැට ගැහෙනවා. රැලි වැටෙනවා. ඉතින් ඒ වගේ කිසි දෙයක් නැහැ. හොඳට මැහලා තියෙනවා. ඔයාලට පේනවා විශේෂයෙන් මේ ෆුට් එක ඔයාලට වැදගත් වෙනවා ක්‍රාෆ්ට් වර්ක් කරන නිර්මාණ කරන අයට. ඉතින් ඔයාලට පේනවා දැන් මේ මම ප්ලාස්ටික් බෑග් එක කෑල්ලක් තමයි මහන්නේ. ඔන්න බලන්න. ඉතින් ඔයාලා ඇත්තටම මේ මැෂිමේ සම්බන්ධ කරන මේ ෆුට් එකකින් ප්‍රයෝජනයක් ගනි කියලා මං හිතනවා. මං ඉදිරියටත් ඔයාලට ගොඩාක් වටිනා වීඩියෝස් අරන් එනවා. විශේෂයෙන් මැෂින් වල එක ෆුට්ස් මං එක වෙලාවට ඔයාලට තේරුම් කරලා දෙනවා. ඉතින් මල් ළඟ මැෂින් වලට සම්බන්ධ කරන ෆුට් ගොඩක් තියෙනවා. මම මේ හැම ෆුට් එකක්ම ඔයාලට එකින් එක කියලා දෙනවා. ඉතින් මේ තියෙන ඩෙනිම්. ඉතින් මම ඩෙනිම් රෙද්දත් මේ වගේ දෙකට නමාගෙන මහගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා සාමාන්‍යයෙන් අපි ඝනත්වයෙන් මෙර රෙද්දක් මහනකොට ඩොමෙස්ටික් මැෂින් එකක අමාරුයිනේ. දැන් ඔයාලට පේනවා මේකේ කිසි කරදරයක් නැතුව ලේසියෙන්ම මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ ෆුට් එකක් අරගෙන උපරිම ප්‍රයෝජනයෙන් එක ගන්න. මොකද ඇත්තටම ගොඩාක් ප්‍රයෝජනවත් මේ තියෙන සාමාන්‍ය රෙද්දක් මම දෙකට තුනට නමලා මහ ගන්නවා. ඉතින් හරිම පහසුවෙන් මහ ගන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා. තවමත් ඔයාලා සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ channel එක සබස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක share කරන්න, like දාන්න, comments දාන්න. ඉතින් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් videos වලින් ඉදිරියේදීත් මම ඔයාලා හමු වීමට එනවා. So if you didn't subscribe to my channel yet, please don't forget to subscribe. And you can share my videos with your friends. So see you with another valuable video. Till then, take care. Bye bye. ඉතින් යාළුවනේ ඔයාලා හැමදිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් මම නැවතත් ඔයාලා හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඔයාලා හැමදිනාටම සුබ දවසක්. ආයුබෝවන්.